අපිට වටින ඔෆර් එක තියෙන්නේ මේක. ඊට පස්සේ මේ තමයි ඕට්ස් ලෝකය. ලංකාවේ අපි අර වැව් වල රෝවෝ කියන මාළුවම තමයි මේක. පනිපූරි, පනිපූරිද බබා? පනිපූරි නේ. පනිපූරි හදනකොට ඒ බිරියානි බස් වලට ගන්න ඒවා තියෙනවා. ඒක රුපියල් 95. වෝටර් එකක් මේ ඒක රුපියල් 89 ප්‍රයිස් එක, හැබැයි දෙන්නේ 14. මේ රුපියල් 15යි. Maybe shall we try? Hi guys. යමුද මාත් එක්ක ඉන්දියාවේ සුපර් මාකට් එකක රවුමක්? එතන තමයි මේ හොඳම ඔෆර් එක තියෙන්නේ. අපිට වටින ඔෆර් එක තියෙන්නේ මේක. මේ පැක් එකක ග්‍රෑම් 250ක් තියෙනවා. හයක් තියෙනවා. මේ හයම රුපියල් 70යි. මාස එකහමාරක් විතර පාවිච්චි කරන්න පුළුවන් අපි දෙන්නට නම්. ඊට පස්සේ මේක රුපියල් 135යි. මේක එනවා ඒකෙත් හයක් එනවා. 6 total 6. 6 number. ඊට පස්සේ මේ තියෙනවා මේ ඩිෂ් නෑ නෑ ෆ්ලෝර් ක්ලීනර්. ෆ්ලෝර් ක්ලීනර් ඒක 198යි. මේක රුපියල් 78ක් තමයි ගහලා තියෙන්නේ. ඒ වුණාට මේක රුපියල් 69යි. මේක ඊට පස්සේ රින් තියෙනවා රුපියල් 53යි ග්‍රෑම් 500. ආයෙ තියෙනවා මේ තඩි කිලෝ 6යි අම්බෝ. මේක නම් රුපියල් 765යි. මේක 765යි, මේක 540. කිලෝ 5යි. ඊට පස්සේ මේ තියෙනවා How many? හරි. මේ කම්ෆර්ට් එක රුපියල් 170යි. මේක මේ මිල ගහලා තියෙන්නේ 235. ඒ වුණාට 170ට දෙන්නේ මෙයා. තියෙනවා මේක කොහොමද? මේක 138යි. මේක ගහලා තියෙන්නේ 250. හරි. මටන් තියෙනවා. මෙයාලා සාමාන්‍යයෙන් වැඩිපුරම ගන්නේ මටන් චිකන් නේ. මේ චිකන් වලට වඩා මටන් වලට ගොඩාක් මේ දේවල් කැමතියි. එතකොට මේ ඒක තියෙන මොකද්ද මටන් ෂෝල්ඩර්. ඒක 929 කිලෝ එක. මෙතන තියෙනවා මටන් කරි කට් 690. Chicken chicken හෝල් මේ තියෙන 199, sorry, 99, 189, 439. මේ ඉස්සෝ තියෙනවා. ඉස්සෝ කිලෝ එක 400යි. ඉන්දියන් රුපියල් 400යි. ඊට පස්සේ මේ මරු නම් මොනවද කියලා මන් දන්නේ නෑ. ඒකේ ඩිෆරන්ට් ප්‍රයිස්. දැන් මේක තමයි අපි ගන්න යන්නේ. මේක මේ ගහලා තියෙන්නේ රෝහු ෆිෂ් කියලා. ඒ මං හිතන්නේ මේ ලංකාවේ අපි අර වැව් වල රෝහු කියන මාළුවම තමයි මේක. මේක රුපියල් 200යි. මේකේ තියෙනවා මේ බ්ලූ ක්‍රැබ්. මේක 500යි. මෙන්න බලන්න මේ මං අද තමයි මේක දැක්කේ. මේක කොකනට් වෝටර් එකක්. මේ ඒක රුපියල් 89යි එයාලා දෙන්නේ. හැබැයි ප්‍රයිස් එක 178ක් ගහලා තියෙනවා. ඒ වුණාට ඒක ගන්න නම් මට එච්චර කැමැත්තක් නෑ. මේ මේවා රුපියල් 77යි. මේ ඔෆර් ප්‍රයිස් ඔක්කොම ඔෆර්ස්. මේ ස්නැක්ස්. මේ buy one get one free. Yummy yummy. Banana chips. හා banana chips. මේක මේ ඔෆර් ලෝකයක්. ඔෆර් විතරයි. රුපියල් 17යි බබා මේක. මේ ෆයිව් ස්ටාර් බර්බන් මේක නේද? ෆයිව් ස්ටාර් බර්බන් මේක නේ. This one. මේක මේ රුපියල් 17යි. හැබැයි 25 තමයි එයාලගේ මෙන්ෂන් ප්‍රයිස් එක. හැබැයි දෙන්නේ 17ට. මේ රුපියල් 15යි. Maybe shall we try? ඔන්න බලන්න මෙතන තියෙනවා චීස් එක එක බටර් චීස් මේ චීස් ස්ලයිසස් එකක් තියෙනවා. මේක buy one get one. ඊට පස්සේ මේ ස්ලයිසස් තියෙන්නේ. ඊට පස්සේ චීස් බ්ලොක් මේක 114යි. එයාලගේ ඔෆර් ප්‍රයිස් එක. නැත්තම්. අපි 35ක් දෙනවා. ඊට පස්සේ මේ තියෙන චීස් එක අමුල් කියන්නේ අමුල් නෙවෙයි. කියන්නේ මේ ඉන්දියාවේ හොඳ බ්‍රෑන්ඩ් එකක්. මේක රුපියල් 102යි. ඊට පස්සේ Big mozzarella cheese. ආ මෙන්න මේ මොසරෙලා චීස් මේ පොඩි පොඩි මේ ටික කෑලි තියෙන්නේ. මේක රුපියල් මෙයාලගේ ඔෆර් ප්‍රයිස් එක රුපියල් 110යි. ඒක මේ අපි පීසා හදන්නේ මේ මොසරෙලා චීස්. ඊට පස්සේ තියෙනවා මීට් බෝල්ස් තියෙනවා. මේ මීට් බෝල්ස් තියෙනවා, සොසේජ් ග්‍රීන් පීස් තියෙනවා. මේ ඔක්කොම ඔෆර් මේ සොසේජස් තියෙනවා. මේක මේ තියෙනවා ඉරිඟු ඇට. ඉරිඟු ඇට ග්‍රෑම් 500 රුපියල් 85යි. මෙන්න මේ බලන්න පීනට් තියෙනවා. ලංකාවේ සාමාන්‍ය මං හිතන්නේ රුපියල් 800ක් විතර වෙනවා කිලෝ එකක්. මේක රුපියල් 163යි ඉන්දියන් රුපියල්. ඊට පස්සේ මේ ගී මේක රුපියල් 130යි මිලි ලීටර් 200. ගී නම් මාර මේ ලාභයි. මේ තියෙන්නේ සන්ෆ්ලවර් ඔයිල්. මේ සන්ෆ්ලවර් ඔයිල් තියෙන්නේ මේ ඔක්කොම මේ ඔෆර් ප්‍රයිස් යන්නේ. මේක 181 146ට දෙන්නේ. මේක 191 145ට. මේ ඔක්කොටම ඔෆර්ස් තියෙනවා. මේක මෙන්න බිස්කට්. මේ හරිම ලස්සනයි මේ බිස්කට් එක නේ පඩි. මේ බිස්කට් එක රුපියල් 100යි, ඒ වුණාට එයාලා දෙන්නේ රුපියල් 70ට. මේ හැමතැනම ඔෆර්ස් තියෙනවා. මේ ලොකුම බිස්කට් එක රුපියල් 98යි. මේ ලොකුම බිස්කට් එක රුපියල් 109යි. Baby, unique, unique. This one නේ? This one buy one get one free. මේක රුපියල් 30යි. රුපියල් 30යි. මේකටත් යනවා රුපියල් 61 54ට දෙන එක. ඊට පස්සේ මෙන්න මේක රුපියල් 30යි. මාරම රසයි මේක. සෝරි. මෙයාලා දෙන්නේ රුපියල් 25ට. ඒක රසම රසයි ඒ බිස්කට් එක. මේ සෝරි, ඔව්, පැස්ටා මැකරෝනි කියලා තියෙන්නේ. මේක රුපියල් 59. කිලෝ එකක් තියෙනවා. රුපියල් 109 තමයි එයාලා මේ සාමාන්‍ය මේ මාකට් ප්‍රයිස් එක තියෙන්නේ. ඒ වුණාට ඔෆර් ප්‍රයිස් එක 59යි. ඊට පස්සේ මේ තියෙනවා මේ ස්පැගටි 100, sorry, buy one get one free 175යි. ඊට පස්සේ මේවා. මෙන්න මේක කියන්න ඕනේ මේ ඉන්දියාවේ අය මේක නූඩල්ස් එකක් වගේ තියෙන ඇතුලේ චුටි චුටි. මේ what's the name? Roasted short මොකද්ද? සේමි. සේමියා. මෙයාලා කියන්නේ සේමියා කියලා. මේ හැමතැනම තියෙන ඒවා තමයි. ඒව එයාලා ඉස්සෙල්ලාම මේ වතුර චුට්ටක්, සෝරි, තෙල් චුට්ටකට මේ ලූණු එහෙම දාලා, අබ චුට්ටක් දාලා එහෙම මේ කරලා වතුර දාලා ඒකට මේක දානවා. ඒකට මේක දාලා තමයි හදන්නේ රසම රසයි. ඊට පස්සේ මෙන්න සෝස් සම්බෝ. මේ තියෙන සෝස් සෝස් වර්ග ගන්න මේ රුපියල් 41යි. මේ මයෝනීස් තියෙන්නේ. මේ රුපියල් 54යි මේ buy one get one free. මේක මේ මෑනි මේ buy one get one free. මේ මෙතන ඔන්න බාස්මති තියෙනවා. බලන්න රුපියල් 7යි. මේ ලස්සනට තියෙනවා. ඊට පස්සේ මෙතන ආයේ බාස්මති බිරියානි වලට ගන්න ඒවා තියෙනවා. ඒක රුපියල් 95යි ඉන්දියන් රුපියල්. ආයේ මෙතන 85යි තව වර්ගයක් තියෙනවා. හරි. ඩ්‍රයි ෆ්‍රූට්ස් තියෙනවා. මේ ආමන්ඩ් එක රුපියල් 442.. බලන් එකක් තියෙන්නේ. මේක රුපියල් 199යි. මේක ගහලා තියෙන්නේ 250. ඒ වුණාට මෙයාලා මේ ඔෆර් ප්‍රයිස් එක 199. ඊට පස්සේ මේ තියෙනවා මික්ස් ෆෘට් එක. මේක Mix premium mix dry fruit gram 500 රුපියල් 549යි. ඊට පස්සේ පිස්තා තියෙනවා චූටි පැකට් එක. මේක රුපියල් 249යි. ඒ වුණාට ගහලා තියෙන්නේ 300. එයාලගේ ඔෆර් ප්‍රයිස් එක 249. තියෙනවා එක එක ඩේට්ස් වර්ග තියෙනවා. මේක තියෙනවා මේක රුපියල් 260යි. කිලෝ එකක් එනවා. කිලෝ එකක්. ඊට පස්සේ මේක තමයි හොඳම ඔෆර් එක. කැෂු ග්‍රෑම් 500ක් රුපියල් 445යි. මේක මෙන්ෂන් ප්‍රයිස් එක තියෙන්නේ 620. ඒ වුණාට එයාලා ඔෆර් ප්‍රයිස් එක. මේකේ හැම බඩු එකටම වගේ ඔෆර්ස් තියෙනවා. මේ මොනවද දන්නේ නෑ මේ ඉන්දියාවේ අය අර මේ අනම් මනම් මේ පනිපූරි, පනිපූරිද බබා? පනිපූරි නේ. පනිපූරි හදනකොට ඇතුළට දාන ඒවා. මේක පැකට් එකම රුපියල් 90යි. පැකට් එකම 90යි. සයිස් එක. මේ නූඩල්ස් තියෙනවා. මොනවද ටොප් රාමෙන් කරි වෙජ් කියලා තියෙනවා. මේ ටොප් රාමෙන් කරි වෙජ් මේක. මේක රුපියල් 99යි මේ පැක් එක. මේකම 99යි. ඒ වුණාට මේක ප්‍රයිස් එක ගහලා තියෙන්නේ 165යි. ඊට මේ තියෙනවා මේක 40යි, මේක 75යි. හරිම ලාභයි මේවා. මෙන්න මේක ඇවිල්ලා රුපියල් 197යි. මේක මේ ප්‍රයිස් එක 239. ඒ වුණාට ඒක එයාලා දෙන්නේ 197ට. සමහරු නටෙල්ලා කියනවා, සමහරු නිව්ටෙලා කියනවා. ඊට පස්සේ මේ තමයි ඕට්ස් ලෝකල්. ඕට්ස් මේක රුපියල් 46යි මේ ඕට්ස් එක. මේක 46 ඔව් 46යි. මේක මේ buy one get one free 199. මේකෙන් ඉතින් මං එකක් ගත්තා. මෙන්න මේකෙන් එකක් ගත්තා. ඔය එකේ තියෙන චොකෝස් තියෙනවා බබා. චොකෝස් තියෙනවා. සීනි තියෙනවා. සීනි රුපියල් 44යි කිලෝ. මේ හකුරු තියෙනවා. වර්ග දෙකක් තියෙනවා. මේක 71යි මේක 72යි. මං ඉතින් මේකෙන් ගත්ත ග්‍රෑම් 500ක්. මේකෙන් ගත්තා. දැන් මං සීනි ගන්න යන්නේ. සීනි රුපියල් 44යි. ලංකාවේ කීයද ළමයි සීනි? මේ වගේ ඉතින් අඩුවට බඩු ගන්න ඕන නම් ඉන්දියාවෙම එන්න වෙනවා ළමයි. ආයෙත් දවසක වීඩියෝ එකකින් හම්බෙමු. බයි බයි..